ආයිබෝවන් අද දවසේ මම මේ කෙටි වීඩියෝව යොදාගන්නේ ඔයාලා අහලා තිබුණ ප්‍රශ්න වලට පිළිතුරක් ලෙස. මේකදී අපි සාකච්ඡා කරනවා ඉංග්‍රීසියේ ව්‍යාකරණ කාරණා දෙකක් සම්බන්ධව. මේක ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් නොවුනත් කරුණාකරලා මුල ඉඳන් අවසානය දක්වා බලන්න. හේතුව එවැනි ප්‍රශ්නයක් ඇති කෙනෙක් ඔයාගෙන් ඇහුවොත් ඔයා ප්‍රශ්නෙට දෙන්න බලාපොරොත්තු වෙන පිළිතුර මෙන්න මේකද කියලා බලන්න. පළවෙනි වාක්‍යය I saw you මම දැක්කා ඔයාව. මම දැක්කා ඔයාව. මම දැක්කා ඔයාව. එහෙම නැත්නම් මම ඔයාව දැක්කා. කොයි විදිහට සිංහලෙන් කිව්වත් ඉංග්‍රීසියෙන් කියන්නේ මෙන්න මේ විදිහට. කොහමද I saw you කියලා. දෙවෙනි වාක්‍යය you were coming. You were coming. were coming අතීත කාලයේදී වෙමින් පැවති ක්‍රියාවක්. past continuous tense එකට අයිති ක්‍රියාවක්. පැහැදිලිද? past continuous tense එකට අයිති වාක්‍යයක් මේක. එහෙමනම් you were coming කියන්නේ ඔයා එමින් හිටියා. එතකොට ඔයා කරමින් හිටියේ මොකද්ද? ඔයා එමින් හිටියා. මෙන්න මේ වාක්‍ය දෙකම එකතු කරලා තනි වාක්‍යයක් ලියන ආකාරය තමයි මෙන්න මේ විදිහට මම ඔයාලට කියලා දෙන්නේ. I saw you coming. I saw you coming. මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? I saw you කියන වාක්‍ය නැවත ලියලා තියෙනවා. දෙවෙනි වාක්‍යයේ ing පදයේ ඇතුළත් ක්‍රියාපදයේ විතරයි අපි භාවිතා කරලා තියෙන්නේ. ing ඇතුළත් ක්‍රියාපදයේ පමණයි අපි භාවිතා කරලා තියෙන්නේ. එහෙමනම් I saw you coming කියන්නේ මම දැක්කා ඔයා එමින් ඉන්නවා. ඉතින් මේක අපි වාක්‍ය රටාවක් ලෙස මීට කලින් සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් යම් කෙනෙකුට ඇති වෙන්න පුළුවන් කොහොමද ඇයි අපිට මෙතෙන්ද I saw you were coming කියලා දාන්න බැරිද කියලා ප්‍රශ්න අනිවාර්යයෙන්ම මතුවෙනවා. ඇත්තටම දාන්න බැරි වෙන්නේ හේතුව මොකක්ද කියලා දැන් ඕගොල්ලෝ දන්නවා. මෙතන තියෙන වාක්‍ය දෙක එකතුවක්. මොකක්ද මේ වාක්‍ය දෙක කියලා උඩින් මම දැන් දාලා තියෙනවා. මොකද්ද වාක්‍ය දෙක? I saw you පළවෙනි වාක්‍ය, දෙක you were coming. ඔයා එමින් හිටියා. පැහැදිලිද? ඉතින් මේ දෙක එකතු කරලා තනි වාක්‍යයක්සේ අපි ලියන්නේ ඉංග්‍රීසි ව්‍යාකරණානුකූලව ලිවිය යුත්තේ මෙන්න මේ ආකාරයටයි. I saw you coming. මේක මම වාක්‍ය රටාවක්සේ උගලන්ට පුරුදු වෙන්න කතා බහට එදිනෙදා කතා බහේදී එකතු කරගන්නට උගලන්ට මීට කලින් මම ඉගැන්නුවා. I saw him පළවෙනි වාක්‍ය මොකද්ද? I saw him මම දැක්කා ඔහුව. මම ඔහුව දැක්කා. He was going ඔහු යමින් හිටියා. මොකද්ද දෙවෙනි වාක්‍යය කියන්නේ? He was going ඔහු යමින් හිටියා. දැන් අපි මේ දෙකම එකතු කරලා තනි වාක්‍යයක් නිර්මාණය කරනවා මෙන්න මේ විදිහට. කොහොමද? පළවෙනි වාක්‍යයේ විදිහටම ලියන්න I saw him. I saw him. දෙවෙනි වාක්‍යයේදී ing ඇතුළත් ක්‍රියාපදයක් පමණයි අපි භාවිතා කරන්නේ. එතකොට I saw him going මම දැක්කා ඔහු යමින් ඉන්නවා. I saw him going මම දැක්කා ඔහු යමින් ඉන්නවා. පැහැදිලි නේද? එහෙනම් මේ වාක්‍ය නිර්මාණය කරගන්න උදව් වෙච්ච සරල වාක්‍ය දෙක තමයි උඩින් තියෙන්නේ. අනිත් පැත්තට කියනවා නම් මෙන්න මේ උඩින් සඳහන් කරලා තියෙන වාක්‍ය දෙකේ එකතුව තමයි මේ එක වාක්‍යයකින් අපි අවසානයේදී දක්වලා තියෙන්නේ. පැහැදිලිද? හොඳයි. තවත් උදාහරණයක් බලමු. I heard heard කියන වචනේ hear ඇහෙනවා, heard ඇහුණා. I heard මට ඇහුණා. ඒත් එක්කම මේ කොටස පමණක් ගත්තොත් මේකේ තව තේරුමක් තියෙනවා. මට ආරංචි වුණා කියන්නත් අපි භාවිතා කරන්නේ I heard. මට ආරංචි වුණා කියන්නත් අපි පාවිච්චි කරන්නේ I heard. නමුත් ඒක තීන්දුව වෙන්නේ වාක්‍ය ඉතුරු කොටස් ටික සලකා බලනකොට මට ආරංචි වුණා කියන තේරුමද තවදුරටත් එන්නේ. එහෙම නැත්නම් මට ඇහුණා කියන තේරුමද කියලා තීරණය කරන්න පුළුවන්. එහෙමනම් I heard someone මට ඇහුණා කවුදෝ කෙනෙක්. කවුදෝ කෙනෙක්. පැහැදිලිද? එහෙම නැත්නම් somebody කියන්නත් පුළුවන්. දැන් බලන්න මොකද්ද වෙලා තියෙන්නේ. අපිට ඕන නම් මෙතන I heard කියලා නවත්තන්න තිබුණා. I heard කියලා නවත්තන්නත් පුළුවන්. මේ වාක්‍ය නිර්මාණයේ පහසුව තකා තමයි මම මේ someone කියන කොටස දක්වාම ඇවිල්ලා නවත්තලා තියෙන්නේ. I heard මට ඇහුණා. ඇත්තටම ඕක තමයි පළවෙනි වාක්‍යය. දැන් දෙවෙනි වාක්‍යය කියන්නේ මොකද්ද? someone was shouting. someone was shouting. කවුදෝ කෙනෙක් කෑ ගහමින් හිටියා. somebody was shouting. somebody was shouting. කවුදෝ කෙනෙක් කෑ ගහමින් හිටියා. එතකොට මට ඇහුණා කවුදෝ කෙනෙක් කෑ ගහමින් හිටියා. මේ අර්ථය ගන්න අපි තනි වාක්‍යයක් නිර්මාණය කරනවා කොහොමද? I heard someone මතකද පළවෙනි වාක්‍යයේ විදිහට ලියනවා I heard someone මොකක්ද යා කරමින් හිටියේ ing ක්‍රියාපදේ අපි මෙතෙන්ද භාවිතා කරනවා. I heard මට ඇහුණා I heard someone shouting මට ඇහුණා කවුදෝ කෙනෙක් කෑ ගහමින් ඉන්නවා.
දැන් පැහැදිලිද? එතකොට I heard someone shouting කියන වාක්‍ය තුල සරල වාක්‍ය දෙකක් සැඟවිලා තියෙනවා. පැහැදිලිද? ඉතින් මේක තමයි මම වාක්‍ය රටාවක් විදිහට ඕගොල්ලන්ට මීට කලින් කියලා දීලා තියෙන්නේ. මෙන්න ඒ සම්බන්ධව දෙන අවසාන උදාහරණය. I heard මට ඇහුණා them ඔවුන්ව. දැන් අපි them කැලල පොඩ්ඩකට අමතක කරමුකෝ. I heard කියන්නේ මට ඇහුණා. දෙවෙනි වාක්‍යය කියන්නේ they were quarreling. they were quarreling. මොකද්ද quarreling කියන්නේ? quarrel කියන්නේ CORAL quarrel. එහෙනම් අර coral පරේ සම්බන්ධ කතා කරද්දී coral reef කියලා වචනයක් තියෙන්නේ. CORAL coral reef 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 ඒ කියන්නේ coral පරය. පැහැදිලිද? මේ coral එක මොකද්ද? රණ්ඩු වෙනවා, අඬ දබර වෙනවා, ආරවුල් ඇති කර ගන්නවා, පැටලෙනවා ඔය වගේ අදහස් ගෙන දෙන ක්‍රියාපදයක්. එහෙනම් දේව quarreling කියන්නේ ඔවුන් රණ්ඩු වෙමින් තිබුණා. සණ්ඩු සරුවල් වෙමින් හිටියා. ඔවුන් රණ්ඩු වෙමින් හිටියා. පැහැදිලිද කියලාද? එහෙනම් මොකද්ද දැන් මට ඇහිලා තියෙන්නේ? ඔවුන් රණ්ඩු වෙනවා මට ඇහිලා තියෙනවා. එහෙනම් අපි ඒක අවසාන වාක්‍යයක් විදිහට නිර්මාණය කරනවා මෙන්න මේ විදිහට. මට ඇහුණා ඒගොල්ලෝ රණ්ඩු වෙමින් ඉන්නවා. මට ඇහුණා ඒගොල්ලෝ රණ්ඩු වෙනවා. කොහොමනේ කතා කරනකොට කියන්නේ? එතකොට කියන්නේ කොහොමද? පළවෙනි වාක්‍යයේ විදිහට කියනවා I heard them මොකද්ද උන් කරමින් ඉඳලා තියෙන්නේ? රණ්ඩු වෙමින්. I heard them quarreling. I heard them quarreling. එහෙමනම් මේ අවසාන වාක්‍ය තුල සරල වාක්‍ය දෙකක් හැංගිලා තියෙනවා. දැන් පැහැදිලි නේද? හොඳයි. මෙන්න අපේ දෙවැනි ගැටලුව. ඒක විසඳන්නයි මේ සූදානම්. essential English grammar අත්‍යවශ්‍ය ඉංග්‍රීසි ව්‍යාකරණ. පැහැදිලිද? essential කියන්නේ එතකොට මොකක්ද? අත්‍යවශ්‍ය. essential නෙවෙයි වචනේ මොකද්ද? essential. essential කියන්නේ අත්‍යවශ්‍ය. English grammar ඉංග්‍රීසි ව්‍යාකරණ. right. දැන් බලන්න මේක හුරු පුරුදු වාක්‍යයක්. I have කෙටි වෙච්චාම I told tell told told. එහෙනම් මේ past participle. ඒ කියන්නේ අවසාන අවස්ථාව තමයි මේ භාවිතා කරලා තියෙන්නේ මම. I told. මොකද්ද ඇයි හේතුව? has have සමග past participle verb එකක් භාවිතා කිරීමේ වාක්‍ය රටාව මොකක්ද? ඒකට තියෙනවා ඉංග්‍රීසි ව්‍යාකරණානුකූල නාමයක්. මොකද්ද? present perfect tense එක. මොකද්ද මේ වාක්‍ය රටාව? present perfect tense එක. එහෙනම් I told you මම ඔයාට කියලා තියෙනවා umpteen times. umpteen times කියන්නේ මොකද්ද? very many times. අනන්තවත් අනේක වාරයක් හිසේ කෙස් ගානට කියලා තියෙනවා. කෙස් පැලෙනකන් කියලා තියෙනවා. ඔන්න ඔහොමත් ගැමි විහාරයේ සඳහන් වෙනවා. ඉතින් අද වෙනකොට මගේ channel එකේ කෙටිම කාලයක් තුළදී වැඩිපුරම views ලැබිච්ච එහෙම නැත්නම් watch hours වැඩියෙන්ම ලැබිලා තියෙන්නේ umpteen times කියන වාක්‍ය රටාව ඇතුළත් කරලා නිර්මාණය කරපු වීඩියෝ වලට. ඉතින් ඒ වීඩියෝව ඕගලන්ට අමතකයි කියලා හිතන්න බෑ. හොඳයි. I told you umpteen times කියන්නේ මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා. මෙන්න දෙවෙනි වාක්‍ය don't go to the road. පාරට යන්න එපා. පාරට යන්න එපා. පැහැදිලිද? මේ to එකේ තේරුම පාරට කියන අර්ථය ගන්නට යොදලා තියෙන්නේ to the road. නමුත් මතක තියාගන්න to එකේ තව ප්‍රධාන තේරුමක් තියෙනවා ළඟ කියන තේරුම. ළඟ කියන තේරුම. දැන් near කියන වචනේ වෙනුවටත් මේක භාවිතා කරන්න පුළුවන්. සරල උදාහරණයක් කිව්වොත් එහෙම ටීචර් කෙනෙක් කියනවා ගුරුවරයෙක් කියනවා ශිෂ්‍යයාට බෝඩ් එක ළඟට එන්න. come to the board. come to the board. පැහැදිලිද? මන් ළඟට එන්න. come to me. come to me. විත්‍ය ළඟට යන්න. go to the wall. go to the wall. ගේට්ටුව ළඟට යන්න. go to the gate. එහෙනම් near කියන වචනේ වෙනුවටත් මේ to පදේ භාවිතා කරන්න පුළුවන්. ඒකත් මතක තියාගෙන අපි යමු පාඩමේ ඉතිරි කොටසට. don't go to the road. don't go to the road කියන්නේ පාර ගාවට යන්න එපා. මේක අනකිරීම නේද? command එකක්. don't go to the road. don't shout. don't go. don't play. don't dance. මේවා විධාන අනකිරීලි බවට පත් වෙනවා. ඉතින් මෙන්න මේක ඇතුළත් වාක්‍ය මේ විධානයේ ඇතුළත් වාක්‍යයයි අර උඩින් කියපු වාක්‍යයයි දෙක එකතු කරලා ලියනකොට ඉංග්‍රීසි ව්‍යාකරණානුකූලව නැවත අපිට don't කියලා මැදට යොදන්නට බෑ. හේතුව එකම වාක්‍යයක් තුල මේ වාක්‍ය ලියවෙන නිසා. එහෙමනම් I told you umpteen times කියලා ගත්තට පස්සේ එතනින් එහාට ලියෙදෙන්නට ඕනේ. දැන් don't go නම් not to go කියලායි අපි යොදන්න ඕනේ. මොකක්ද don't go නම් not to go. don't shout වෙලා තිබුණා නම් යම් තැනක don't shout not to shout. Don't eat, not to eat. Don't play, not to play.
දැන් පැහැදිලි නේද යෙදෙන ආකාරය? right. ඒ අනුව මේ උඩින් කියලා තියෙන වාක්‍ය දෙකම එකතු කරලා ලියනවා I told you umpteen times not to go to the road. මං ඔයාට අනන්තවත් කියලා තියෙනවා පාරට යන්න එපයි කියලා. එහෙමනම් තව එක උදාහරණයක් මේකට අපි බලමු. මුලින් කියනවා I told you umpteen times. අපිට දැන් මේක හොඳට කටපාඩම්. මොකද්ද? මං ඔයාට අනන්තවත් කියලා තියෙනවා. දෙවෙනි වාක්‍යය කියනවා don't go යන්න එපා after පස්සේ politicians. මේ වචනේ නුහුරු විවාගේ පේන්න පුළුවන්. හේතුව පොඩි කාලේ ඉඳන් අපි මේක කිව්වේ politicians කියලානේ. ප්‍රශ්නේ තියෙන්නේ ඒකමයි. ඒකේ උච්චාරණය වැරදි. එහෙනම් politicians නෙවෙයි මේ වචනේ උච්චාරණය කරන්න ඕනේ politicians කියලා. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක අවසන් වෙනවත් එක්කම හොඳ ඩික්ෂනරි එකකින් Cambridge Advanced Learners Dictionary, Oxford Advanced Learners Dictionary වැනි හොඳ පිළිගත් ඩික්ෂනරි එකකින් මේක චෙක් කරලා බලන්න. ඒත් එක්කම ඊටත් වඩා පහසු ක්‍රමයක් තියෙනවනේ. මොකක්ද? ඔබ භාවිතා කරන ජංගම දුරකථනයේ ඇප් තියෙනවනේ. එහෙනම් ඒ ඩික්ෂනරි එකේ ප්‍රොනන්සියේෂන් චෙක් කරලා බලන්න. මේකේ නිවැරදි උච්චාරණය politicians. පැහැදිලිද? අනිවාර්යයෙන්ම මේ වැඩේ ඔයාලා කරලා මේක තහවුරු කරගන්නට ඕනේ. හොඳයි. එහෙනම් මේ කියලා තියෙන්නේ මොකද්ද? දැන් මේ වාක්‍ය දෙක එකතු කරන්නේ අපි කොහොමද? I told you umpteen times. කොහොමද නීතිය? Don't go නෙමෙයි not to go. මතකනේ යෙදුම. එහෙනම් I told you umpteen times not to go after politicians. මොකද්ද කියන්නේ? මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා දේශපාලකයෝ පස්සේ යන්න එපයි කියලා. ඉතින් මෙවැනි විධානයක් ඇතුළත් වාක්‍යයක් තවත් එකකට එකතු කරන්නේ කොහොමද කියලායි සාකච්ඡා කළේ. මොකද මේ සම්බන්ධව මගේ කීප දෙනෙක්ම ප්‍රශ්න කරලා තිබුණා. ඇයි අපිට don't කියලාම යොදන්න බැරි කියලා. ඉතින් මේක යොදන්න බැරි වෙන්නේ හේතුව තමයි පැහැදිලි කළේ මේක ඉංග්‍රීසි භාෂාවේ යෙදෙන ව්‍යාකරණ රටාවක් නිසා. ඉතින් ඕගොල්ලන්ට ප්‍රශ්න වලට පිළිතුරු ලැබෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මෙතෙක් වෙලා ඕගොල්ලෝ සවන් දුන්න ශ්‍රවණය කරපු නැරඹපු සියලු දෙනාටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අපේ සුපුරුදු පාඩම් මාලාවට අනුව සකස් කරන ලද වීඩියෝව තව පැය කිහිපයකින් බලාපොරොත්තු වෙන්න. ඉතින් ඒක බලන්න කියන ආරාධනාව සමගින් මා ඔබෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක්, ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරමි. ආයුබෝවන්.